අපේ low budget i5 9 gen wide build එක. Right, හැමෝම වෙල්කම් කියලා පිළිගන්නවා MSK කම්පියුටර් සායතනයට. ඉතින් අදත් අපි ඉන්නේ කඩවත MSK කම්පියුටර්ස්. ඉතින් අද අපි අරගෙන ඉන්නේ මේ ඔයාලට ඩිස්ප්ලේ බලවම පේන ඔන්න වයිඩ් බිල්ඩ් එකක්. ඉතින් වයිඩ් බිල්ඩ්ස් වලට කැමති අයට ඔන්න දැන් සාමාන්‍යයෙන් මේ වගේ PC බිල්ඩ් එකක් බිල්ඩ් කරගන්න පුළුවන්. ඉතින් දැන් මෙහෙම දෙයක් තියෙනවා. අර මේ බිල්ඩ් එකෙත් අපිට හැම අයිටම් එකම වයිඩ් කලර් එකකින් හොයාගන්න හරි අමාරුයි. ඒකට හේතුව අපි used හදන නිසා. මොකද used වලදී හැම අයිටම් එකක්ම ෂොප් වලදී ෂොප් වලට එහෙම white එකෙන් එවන්න black එකෙන් එවන්න කියලා එහෙම තෝරගන්න අමාරුයි. ඒ නිසා අපි items කිහිපයක් හරි මේකට white use කරලා අපි roughly white build එකක් plan කරන්න තමයි මෙතනදී මේ build එකෙන් අපි හිතුවේ. ඉතින් මේ build එක සාමාන්‍යයෙන් ටිකක් stylish look එකටම වඩා අනිමි performance එකෙන් ගොඩක් හොඳ build එකක්. අනිත් එක තමයි මේක 100%ක් ඊටත් එහා අප්ග්‍රේඩ් කරන්න පුළුවන් PC build එකක්. right? ඉතින් ඒකට හේතුව අපි මේකට යොදා ගන්න processor එක i5 9 gen එකක් වීම. ඒ කියන්නේ i5 9600 processor එකක් තමයි මේකට අපි use කරන්නේ. ඉතින් cores 6ක් සහ thread 6ක් include වෙන මේ processor එක අද වෙනකල් ආපු හැම දෙයකම ඔයාලට කිසිම අවුලක් නැතුව use කරන්න පුළුවන්. මොකද cores 6ක් තියෙන processor එක නිසා. ඉතින් ඊටත් අමතර විශේෂත්වය තමයි මේකට අපි use කරන්නේ motherboard එක Z390 motherboard එක. කියන්නේ gigabyte එකේ එන gigabyte brand එකේ එන Z390 motherboard එක. ඉතින් මේ වගේ motherboard එකක් එක්ක ඔයාලට Intel ලගේ unlock processor එකක් වුණත් මේකට use කරගන්න පුළුවන්. එහෙම නැත්නම් සාමාන්‍ය 9 gen එකේ processor එකක් වුණත් මේකට use කරගන්න පුළුවන්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඔයාලට Core i7 9 gen නෙමෙයි Core i9 එකේම 9 gen processor එකක් වුණත් මේ build එකට upgrade කරගන්න පුළුවන් කවදා හරි. ඒ කියන්නේ දීර්ඝ කාලයක් මේක කිසිදු ප්‍රශ්න නැතුව පාවිච්චි කරන්න පුළුවන් build එකක් විදිහට අපිට හඳුන්වන්න පුළුවන්. ඉතින් මේ වගේ motherboard වල ගොඩක් facilities තියෙනවා. ඉතින් RAM slot 4ක් බලා ගන්න පුළුවන්. ඒ වගේම M.2 slot එකක් තියෙනවා. ඉතින් වෙනම බැලුවොත් එහෙම SATA 4ක් තියෙනවා. ඉතින් ඔයා NVMe එකක් වගේ use කරනවා නම් මේ SATA 4ම වලට use කරන්න පුළුවන්. මොකද NVMe එකක් use කරාම SATA port එකක් disable වෙලා යන්නේ නැහැ. M.2 එකක් use කරාම තමයි ගොඩක් වෙලාවට SATA port එක disable වෙලා යන්නේ. right? ඒ නිසා M.2 එකක් ඔයා ගෙවුවොත් SATA port 3යි NVMe එකක් ගහනවා නම් ඔයාලට SATA port 4ම use කරන්න පුළුවන්. මොකද NVMe එක connect වෙන්නේ PCIe lane එක කරා. ඉතින් ඒ නිසා එතනදී කිසිම ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ. ඉතින් processor motherboard එක ගැන ඔයාලට හොඳ පැහැදිලි කමක් ඇති මොන වගේ facilities ද මේකේ include වෙන්නේ කියන එක. ඉතින් ඊටත් අමතරව අපි කතා කරොත් එහෙම මේකට RAM විදියට අපි Gale brand එකේ DDR4 ඔන්න Aura Sync support කරන RGB look එකක් තියෙන ඔන්න white RAM දෙකක්ම අපි මේ විදියට use කරනවා. ඉතින් මෙතනදී මේ RAM එකේ heat sink එක තමයි white වෙන්නේ. ඒ වගේම RGB effect ආවම මේක ගොඩක් ලස්සන වෙනවා. ඉතින් අපේ build එකට ඔන්න 8GB RAM දෙකක් අපි use කරනවා 16GB වෙන්න. ඉතින් ඔයාලට අවශ්‍ය නම් 16GB RAM දෙකක් හෝ 8GB RAM හතරක් මේකට use කරන්න. ඒක වඩා හොඳයි. හැබැයි ඊට වඩා හොඳයි 16GB දෙකක් use වෙනවා නම්. මොකද මේක RAM හතරක පහසුකමක් තියෙන නිසා ඔයාලට ඒක කැමති විදිහට තෝරගන්න පුළුවන්. ඉතින් සාමාන්‍ය 16GB RAM තියෙනවා කියලා කියන්නේ මේ වගේ build එකකට උපරිම performance ගන්න පුළුවන්. විශේෂයෙන්ම gaming විතරක් නෙමෙයි. ඔයාලට editing අපි ගත්තොත් එහෙම සාමාන්‍යයෙන් ගොඩක් කට්ටිය After Effects වලට යනවා ටිකක් normal video edit කරන කට්ටිය නම් Premiere Pro විතරයි use කරන්නේ. නමුත් එතනින් එහා යන අය After Effects use කරනවා. After Effects වලදී
හොඳටම 16GB RAM අනිවාර්යෙන් හොඳටම ඉල්ලනවා. ඉතින් මේ අපි යූස් කරන graphic card එකත් එක්කත් ඒක හරියටම match වෙනවා. ඉතින් අද අපි යූස් කරන graphic card එක ගැන කතා කරොත් එහෙම 1660 super card එකක් තමයි මේ අපි යූස් කරන්නේ. ඉතින් MSI brand එකේ GTX 1660 super 6GB card ඔන්න ඔයාලා දැන් MSI එකෙන් වෙනම buy කරන්න පුළුවන්. සාමාන්‍ය රුපියල් 48000ක් ඒ වගේ price එකක් තමයි වෙන්නේ. card වල මිල අඩු වෙලා තියෙන්නේ 1660GB 1660 super 6GB card එක ඔයාලට දැන් සාමාන්‍යයෙන් 48ක් වගේ around 48k වගේ ඔයාලට buy කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් මීට අවුරුද්දකට විතර කලින් සාමාන්‍යයෙන් මේ brand new එකක්ම රුපියල් 120000 විතර පැන්නුවා. used එක රුපියල් 80000 විතර වුණා. දැන් ගොඩක් price අඩු වෙලා තියෙන 50%කින් විතර prices පහත බහැලා තියෙන price drop එකක් වෙලා තියෙනවා. ඉතින් මේ card එක ගැන කතා කරොත් එහෙම සාමාන්‍යයෙන් අපි ගත්තොත් rendering වලදී හරිද? ඔයා සාමාන්‍යයෙන් ලොකු වීඩියෝ ඉවෙන්ට් එහෙම කරන කෙනෙක් නම් වීඩියෝ එඩිටින් වලට එහෙම නැත්නම් සාමාන්‍යයෙන් වෘත්තිමය ඡායාරූප ශිල්පියෙක් කියන්නේ ෆොටෝග්‍රැෆර් කෙනෙක් ඒ කියන්නේ ඉවෙන්ට් කවර් කරන කෙනෙක් වගේ නම් ගොඩක් හොඳයි. ඔයාගේ වෘත්තිමය පැත්තට ඔයාගේ කැරියර් එකට ගොඩක් ලොකු දෙයක් මේකෙන් කරන්න පුළුවන්. ගේම කෙනෙක්ට නම් දැන් වෙනකල් ආපු ඕනම ගේම් එකක් ස්ට්‍රීම් කරන ගමන් ලයිව් කරන්න පුළුවන්. කිසිම අවුලක් නැහැ. හොඳ කාඩ් එකක් මේක. රයිට්? ඉතින් මේ motherboard එකත් එක්ක බැලුවොත් අපි මේ ගහන processor එක බැලුවත් එහෙම bottleneck වීමක් එහෙම කිසිම ප්‍රශ්නයක් මෙතනදී අපිට දකින්න වෙන්නේ නැහැ. ඉතින් ඊළඟට storage ගැන කතා කරද්දී මම ඔයාලට කලින් කිව්වා මෙතනදී අපි NVMe එකක්ම use කරනවා. මොකද M.2 කියන්නේ දැන් පරණ තාක්ෂණයක්. M.2 වල සාමාන්‍යයෙන් ඔය 2018 17 වගේ ආපු තාක්ෂණයක් 2016 වගේ. මොකද ඒ වයේත් මේ motherboard එකට M.2 එකක් ගැහුවාම SATA port එකක් disable වෙනවා. මොකද එයා power එක ගන්න SATA එකකින් නිසා. ඉතින් මෙතනදී ඒ ප්‍රශ්නේ නැහැ. ඒ නිසා අපි 256GB NVMe එකක් use කරනවා. ඉතින් ඒ නිසා එතනදී අපිට SATA port එක disable වීම වෙන්නේ නැහැ. ඒකම අපි 2TB hard disk use කරනවා මේකට. ටිකක් හොඳ build එකක් නිසා මේක Seagate 2TB hard එකක් මෙතනදී වෙනම use කරනවා. ඉතින් මේකට පොඩි look එකක් ගන්න අපි Darkflash brand එකේ Symphony TR120mm කියන්නේ මිලිමීටර් 120 liquid cool එකක් අපි මෙතනදී use කරනවා. ඒකත් white color එකෙන්ම තමයි අපි use කරන්නේ. මොකද එතකොට මේකේ look එක ටිකක් ආරක්ෂා වෙන හින්දා. මොකද black version තමයි ගොඩක්ම තියෙන්නේ. ඒ නිසා white color ඔන්න fan එකක් cooling liquid cool එකක් අපි use කරනවා. එතකොට මේකේ color එක තවත් ලස්සනට වැටෙන හින්දා. ඉතින් Darkflash brand එකේ කතා කරොත් එහෙම සාමාන්‍යයෙන් liquid coolers තියෙන market එකේ ටිකක් ගාණ අඩුවට ගන්න පුළුවන්. ඒ වගේම quality product එකක් තමයි Darkflash brand එක. ඉතින් ඒක අපි 120mm liquid cool එකක් තමයි මේකට use කරන්නේ. ඉතින් මේකේ power supply එකේදී අපි normal power supply එක use කරනවා. නමුත් මේ power supply එකත් හොඳ brand එකක PowerX brand එකේ 500W but 80+ certified power supply එකක්. ඒ කියන්නේ 80+ bronze certified power supply එකක්. ඒ කියන්නේ මේක හොඳ efficiency එකක් යටතේ ඔයාගේ current bill එකට ලොකු help එකක් මේ power supply එකෙන් හම්බ වෙනවා. මොකද current bill එක වැඩි වීම නිසා ඔයා යොදාගන්න power supply එක අනුව ඒකේ efficiency එක අපි ගත්තොත් කාර්යක්ෂමතාවය ඉහළයි නම් ඒ power waste එක අඩුයි නම් ඔයාගේ power current bill එක ලොකුවට ඉතුරු කරනවා. ඉතින් මේ card එකත් ලොකු current එකක් ගන්න card එකක් නෙමෙයි. මේ supply එකත් bronze certified supply එකක්. ඒ නිසා ඔයාගේ current bill එකට ලොකු සහනයක් හම්බ වෙනවා අනිවාර්යෙන්ම. ඉතින් කේසින් එක කතා කරොත් එහෙනම් මේකේ black build එකක් එහෙම මගේ channel එකේ වල දැකලා ඇති. ඉතින් ඔන්න අද white build එකකුත් අරන් එනවා. ඉතින් මේ golden field sunbeam මේ කේසින් එක. ඉතින් මේක හරි stylish look එකක් දෙන කේසින් එකක්. හොඳට ඉඩක් තියෙනවා. liquid cool එකක් ගහන්න එහෙම හොඳට උඩ එහෙම ලොකු ඉඩක් තියෙනවා. ඒ වගේම මේ කේසින් එකටම එනවා මේ වගේ side fan තුනකුයි back fan තුනකුයි ලස්සන effect එක RGB effect එක fan තුනක් එනවා. fan හතරක් එනවා ඔක්කොම. දැන් බලමු මේ overall build එක කොහොමද finish වෙන්නේ කියලා. I've seen enough things to lose hope. And here I am still going. I am even stronger now. Evil is looking around you. And maybe I'm mistaken. You know I'm feeling right. Like something on my face, something in my veins. Still hurts. And I don't know what it takes. Don't know what it takes to move on. The more that I've done, the less I've become. I just live forever within our souls. So do if I know
And life will go on, and then will become just nothing at all. Just nothing, just nothing, just nothing, just nothing at all. Nothing at all, nothing at all, nothing at all. And then will become just nothing at all. You've seen all the way to yourself, just you know what it meant, so you don't get away. You don't try to connect, it's like gonna forget it, you know it is done. There's something on my face, something in my veins, and I don't know what it takes, don't know what it takes to move on. To become existing forever within our souls. Some do even know, and life will go on, and then will become just nothing at all. Just nothing, just nothing, just nothing, just nothing at all. Nothing at all, nothing at all, nothing at all. And then will become just nothing at all. I've seen enough things to lose hope, and here I am still going. I am even stronger. The more that I've done, the less to become. Existing forever within our souls. Some do even know, and life will go on, and then will become just nothing at all. Just nothing, just nothing, just nothing, just nothing at all. Nothing at all, nothing at all. And they will become just nothing at all.